කරන්න හොඳ ගැජමැටික් එකක් ගත්තා. ඉතින් ඒක තමයි මේ ඔබට පේන්න තියෙන්නේ. ඉතින් මෙය හඳුන්වනවා DJI OM4 කියලා. මේක වීඩියෝ ස්ටැබිලයිසරයක්. නැත්නම් ඔබේ ෆෝන් එක හෙල්ලෙන එක වළක්වන්න පුළුවන් උපකරණයක්. ඉතින් ඒක අපි මිලදී ගත්තා. තාම ඒක විවෘත කරලත් නැහැ. සහ ඒකත් එක්ක අපි ගත්තා DJI Care Refresh කියන එක. මේක ඔවුන්ගේ තියෙන වගකීම් සහතික අපි මේක දැන් අන්බොක්ස් කරලා බලමු. නැත්නම් මේක විවෘත කරලා බලමු අපි දැන්. ඉතාමත් ලස්සනට ඇසුරුම් කරලා තියෙනවා. ඒ සමගම අපිට ආපු අනිකුත් කොටස් එකත් වැදගත් එකක්. මේක අපිට ෆෝන් එකේ මෙෂර්මන්ට් එක ගන්න එවපු එකක්. මේකේ හරි මැද අපිට හොයාගන්න පුළුවන් විදිහට ඔවුන් එවලා තියෙනවා. මෙෂර්මන්ට් එක ගන්නේ මෙන්න මේ මැග්නට් ෆෝන් එකේ පිටිපස්සට තියලා මේ විදිහට එන්නේ. ඒක අපිට අලවන්න පුළුවන් වෙන විදිහේ ස්ටිකර් එවලා තියෙනවා. ට්‍රයිපොඩ් එක. මේක ග්‍රෑම් 72ක් බරයි. මේ බේසික් ෆෝන් එක හයිවන කොටස ඒකත් මැග්නට් චාර්ජින් කේබල් එක මේක C type කේබල් එකක් නියම සමබරතාවයෙන් තියෙන්න ඕනේ. එතකොට අපේ වීඩියෝ සහ මේ උපකරණය නිසි ආකාරයෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඔබට පුළුවන් මේක මේ විදිහට තියාගන්න S10 Plus එකක් පාවිච්චි කරන්න. ඉතින් මගේ සියලුම වීඩියෝ මේ ෆෝන් එකෙන් තමයි දැනට කළේ. අපේ alignments තියෙනවා. ඔබට පේනවා හරි මැද්ද. සහ මේ 3M එක ඔබට මෙතන අලෝ ගන්න පුළුවන්. ඒක අලෝගන මේක පාවිච්චි කරන්නත් පුළුවන්. මේක ඊට පස්සේ මෙතනින් අලවන්න පුළුවන්. මෙතන එක ගානටම මේ විදිහට ඊට පස්සේ මේක අපිට කෙලින්ම අපේ ගිම්බල් එකට හයි කරගන්න පුළුවන්. අපි බලමු මේක ආරම්භ කරන්නේ කොහොමද. මේක ස්ටාර්ට් එක අපිට මේක මෙහෙම අල්ලගෙන මේ ආකාරයට අන්ෆෝල්ඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ බටන් එක M කියන බටන් එක තප්පර කීපයක් අල්ලගෙන හිටියාම මේ විදිහට මේක ඔන් වෙනවා. දැන් අපි ෆෝන් එක ගිම්බල් එකට සවි කරමු. හරි මැද්දට අපි දැන් ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගත්තා. ඔබට පේනවා දැන් ඇක්ටිවේට් ඕකේ අපි සම්බන්ධ කළා. තව වැදගත් කරුණක් මේකේ මේ ඔබට පේන ඩොට් එක අලු පාට ඒ ඩොට් එක කැමරා උඩට හිටින්න තියන්න. ඊට පස්සේ මේකෙත් එතනටම හයි කරන්න මේ විදිහට. එතකොට මේ ෆෝන් එක හරියනවා. එකපාරක් ඔබන්න මේ M බටන් එක ඊට පස්සේ එක මේ විදිහට එනවා. අපි
අපි දැන් DJ refresh kit එක open කරන්න හදන්නේ. මේක ඇරලා නැහැ. ඉවර 3කින් අපිට මේක active කරගන්න පුළුවන්. අපි දැන් බලමු. ඔබට මේ පිටිපස්ස පේන බාකෝඩ් එක ස්කෑන් කිරීම මගින් වෙබ්සයිට් එකකට යනවා. එයින් මේ ඇක්ටිවේෂන් කෝඩ් එක ඇතුළත් කර ඔබේ වගකීම් කාලය ලබා ගැනීමට පුළුවන්. එය ඊමේල් එකක් මාර්ගයෙන් දැනුම් දෙනවා.